හැරි පොටර් කතාවේ රොන් වින්ස්ලිව මතකද? රොන් වින්ස්ලි කියන්නේ කාලතරණය කරපු ඩම්බල්ඩෝර් කිව්වොත් ඔයාලා පිළිගන්නවද? විකල්ප අනාගතයකදී වොල්ඩමෝට් අතින් හැරි මිය යනවා. ඒ සටනෙන් ජීවිතේ බේරගන්නේ රොන් විතරයි. ඒක ඇත්ත. ඒ වෙලාවේදී රොන් ටයිම් ටර්න් එක පාවිච්චි කරලා ඇල්බස් ඩම්බල්ඩෝර් කියන අනන්‍යතාවයෙන් අතීතයට යනවා නේද? ඊට පස්සේ අතීතයට යන රොන් නැත්තම් ඩම්බල්ඩෝර් එතන ඉඳලා හැරිව ආරක්ෂා කරන්න වගේම වොල්ඩමෝට්ට පරද්දන්න ප්ලෑන් කරන්න ගන්නවා. රොන් ඩම්බල්ඩෝර් කියන්නේ කතාවේ තවත් තැනක ක්ලූස් දීලා තියෙනවා නේද? ඔව්. මේ තියරි එක ඇත්ත වෙන්න සාක්ෂි කිහිපයක්ම තියෙනවා. ඒ අතරින් ප්‍රධානම සාක්ෂිය රතු කොණ්ඩේ. රොන්ට වගේම රතු පාට කොණ්ඩයක් ඩම්බල්ඩෝර්ට තරුණ කාලෙත් තිබිලා තියෙනවා. හැරි පොටර් පොත කියවපු කෙනා නම් අනිවාර්යෙන්ම මේක දැනගෙන තියෙන්න ඕනේ. මේ දෙන්නම වගේ පැණ රස කෑම වලට ගොඩක් ආසයි. ඒක අපිට කතාවේ ගොඩක් තැන්වල පෙන්වලා තියෙනවා. ඩම්බල්ඩෝර් වෙන්න තියෙන හැමදේම කලින් දැනගෙන හිටියා කියලා කතාවේ පෙන්වලා දීලා තියෙනවා නේද? ඔව්. ඒකට හේතුව ඩම්බල්ඩෝර් රොන් විදියට මේ සිද්ධි වලට කලින් වතාවෙත් මුහුණ දීපු එක. හැග්‍රිඩ්ගේ ගෙදර හැරි හැංගිලා ඉද්දි ඩම්බල්ඩෝර් ඒක කලින්ම දැනගෙන හිටියේ අන්න ඒකෙන්. එතකොට අපි හැරි පොටර් කියලා බලපු කතාව ඇත්තටම රොන්ගේ මාස්ටර් ප්ලෑන් එකක්ද? හැරිට වොල්ඩමෝට්ට පරද්දන්න පසුබිම හැදුවේ රොන්ද? ඔයාගේ අදහස කමෙන්ට් එකකින් කියන්න. ආයෙත් මේ වගේ එපිසෝඩ් එකකින් හම්බෙමු. බයි.